සාධන පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම මේ වීඩියෝ එකටත් මේ වීඩියෝ එක තමයි Python for data science වීඩියෝ එකේ වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ සම්පූර්ණයෙන්ම tuples ගැන. ඒ tuples කියන data format එක අපිට සමහර ලාවට data science වලදී data analyze කරන්න ගියාම ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන data type එකක් තමයි tuples කියලා කියන්නේ. ඒ tuples හදාගන්න විදිහ මම මුලින්ම කියන්නම්. tuple එකක් හදාගන්න අපි මේ වගේ brackets දෙකක් ඇතුලේ අපිට ඕන data types ටික දෙනවා. ඔය හිතන්න මට එකක් ඕනේ මගේ tuple එකක් මට හදාගන්න ඕනේ. ඒ tuples එක ඇතුලේ තියෙනවා මේ disco කියන string එකයි, ඒ වගේම integer එකකුයි, ඒ වගේම float එකකුයි. අපි මේ integers, strings සහ floats ගැන මීට කලින් වීඩියෝ එකේදී කතා කරා මේ සීරීස් එකේදී. දැන් අපි හිතමු අපිට මේ tuple එක හදාගන්න ඕන කියලා. අපි බලමු දැන්. එතකොට මෙතන මේ tuple එක ඇතුලේ items තුනක් තියෙනවා. එකක් තමයි string එකයි මේකයි. අපි දැන් මේක print කරලා බලුවොත් එහෙනම් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක tuple එකක් විදිහට තමයි print වෙන්නේ. මේක නිකන් අපි අර ඉස්කෝලේ ඉගෙන ගත්ත x සහ y coordinates වලට සමාන දෙයක්. මෙතන coordinates තුනක් තියෙනවා. අපිට එහෙම හිතන්න පුළුවන්. bracket එක ඇතුලේ coordinates තුනක් තියෙනවා. එතකොට පළවෙනි එක තමයි disco කියන එක 10 සහ 1.5 1.2. එතකොට මේ විදිහට අපිට ඕනම data type එකක් මේ වගේ tuple එකක් ඇතුළේ දාගන්න පුළුවන්. ඊළඟට බලමු කොහොමද අපි මේ tuples එක වැඩ කරන්නේ කියලා. මේකදී ඕගලන්ට මේකේ tuple එකේ type එක බලා ගන්න ඕන නම් ඕගලන්ට පුළුවන් tuple එක ඇතුළට type කියන function එක ඇතුළට මේ tuple එක දීලා බලන්න. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙයා type කරලා පෙන්නනවා මේක tuple එකක්. ඒතර data type එක තමයි tuple. ඊළඟට මේ indexing ක්‍රමය කොහොමද අපි මේ tuple එකත් එක්ක වැඩ කරන්න කියලා බලමු. tuple වල indexing කරාම මෙතනදී අපි හදාගත්ත දැන් tuple එකක් මෙන්න මේ වචන තුන අන්තර්ගත වෙන විදිහට disco 10 සහ 1.2 කියන තුනම තියෙනවා. ඊළඟට අපිට ඕනේ මේ කියන හදාගත්ත tuple එක ඇතුලේ තියෙන item වලින් පළවෙනි item එක නැත්නම් දෙවෙනි item එක එහෙම නැත්නම් තුන්වෙනි item එක වෙන වෙනම ගන්න. ඒක ගන්න තමයි අපි මේ යන්නේ. ඒකට තමයි අපි ස්ලයිස් කරද්දී අපි කලින් කතා කරමු මේ index method එක අපි පාවිච්චි කරනවා. අපි කලින් වීඩියෝ එකේදී ඉතින් මේ ගැන කතා කරා. එතකොට මෙතනදී මට පළවෙනි item එක ගන්න ඕන නම් මගේ tuple එක ඇතුලේ තියෙන මට පුළුවන් මේ square bracket එක ඇතුලේ 0 දෙන්න. එතකොට මේ මම කලින් හදාගත්ත මේ tuple 1 කියන එක ඇතුලේ තියෙන පළවෙනි item එක. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මතකද ඒක disco කියලා වචනයක් අපි දාගත්තේ. එතකොට ඒක ඇතුලේ තියෙන පළවෙනි item එක disco කියන එක මෙයා මෙතන print කරලා පෙන්නනවා. ඒ වගේම තමයි ඒක අපි දෙවෙනි item එක ඕන නම් ඒකත් අපි square bracket එකේ 1 කියලා දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා indexes කොහොමද දැන් Python වල වැඩ කරන්නේ කියලා. indexes වැඩ කරන්නේ 0 1 2 ඒ විදිහට. දැන් මෙතන නම් දෙවෙනි index එක ගන්න ඕන නම් අපිට 1 ඕනේ. තුන්වෙනි index එකේ තියෙන එක ගන්න ඕන නම් අපිට මෙතන 2 දෙන්න ඕනේ. ඉතින් ඔය විදිහට අපිට මේක run කරලා බලුවහම පේනවා disco 10 1.2 කියලා එනවා. ඊළඟට අපි බලමු මේ වගේ data types ටික අපිට බලන්න ඕන. අපි හිතමු අපි ගාව මොකක් හරි tuple එකක් තියෙනවා. නමුත් අපි දන්නේ නැහැ ඒක ඇතුලේ තියෙන items වල මොන වගේ data type එකක්ද තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ දැන් මෙතන නම් දන්නවා මේ tuple එක ඇතුලේ තියෙන්නේ පළවෙනි item එක string එකක්, දෙවෙනි item එක integer එකක්, සහ තුන්වෙනි item එක float එකක්. එතකොට මොකද මේක අපිට මතකයි මෙතන තියෙන disco 10 සහ 1.2 කියන දෙක. ඊට පස්සේ මේකදී ඔයාලට tuple එක ඇතුලේ 0 දුන්නාම දැන් ඔයාලට මෙතන slice කරලා පළවෙනි item එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ data type එක check කරන්න ඕන නම් ඔයාලට මේ type කියන function එක type පාවිච්චි කරන්න පුළුවන්. function ඒ type කියන function එක ඇතුලේ bracket දෙක ඇතුලේ දෙනවා අපිට ඕන item එක අපිට check කරගන්න. ඊට පස්සේ අපි ඒක කරොත් එහෙම ඔයගොල්ලන්ට ඒක ගන්න පුළුවන්. දැන් මම මෙතන මේක run කරලා පෙන්නන්නම්. එතකොට tuple එකේ 0 මෙතන මගේ අතින් type එක වෙනස් වුණා. type එක නැතුණා. type කියන function එක ඇතුලේ දාලා බලුවොත් දැන් පෙන්නනවා මේ disco කියන එකට string එකක්, ඒ වගේම ඊළඟට එකේ තියෙන integer එකක්, ඒක 10, ඊළඟ එකේ float එකක්. ඔය විදිහට ඒකේ class එක මෙතන අපිට පෙන්නනවා. ඊළඟට අපි බලමු කොහොමද negative indexing වැඩ කරන්නේ කියලා. අපි කතා කරා negative indexing ගැන ගිය වතාවෙත් negative indexing කොහොමද string එක වැඩ කරන්නේ කියලා. මේ පාර negative indexing කොහොමද බලමු මේ කියන tuples එක වැඩ කරන්නේ. මේකෙදී ඔයගලන්ට පුළුවන් කලින් වගේම අපි කලින් කතා කරා ඕනම string එකකත් අන්තිමට තියෙන letter එක අන්තිම character එක පෙන්වන්නේ Python වල indexing වල negative එකෙන්. දැන් මෙතනත් මේ කියන tuple එකේ අන්තිම object එක තමයි අන්තිම item එක තමයි 1.2 කියන එක. ඒතර 1.2 කියන එකට අදාළ index එක තමයි -1. ඊට පස්සේ ඔයගලන්ට අනිත් ඒවා හදාගන්න පුළුවන්. එහෙනම් ඊට කලින් තියෙන එක -2 වෙන්න ඕනේ. ඊටත් කලින් තියෙන -3 වෙන්න ඕනේ. ඔය විදිහට item තුන negative indexes වලට හදාගන්න පුළුවන්. අපි බලමු දැන් අපේ tuple එකේ -1 කියන
position එක -1 කියන index එකේ මොකද්ද තියෙන්නේ කියන අන්තිම item එක මොකද්ද කියලා මේ කියන tuple එකේ ඒකතර එයා පෙන්නනවා 1.2 තමයි තියෙන්නේ ඒකේ අන්තිම item එක විදිහට අපිට slice කරලා හදාගන්න පුළුවන් ඊළඟට අපි බලමු කොහොමද concatenate කරගන්නේ කියලා මේ කියන tuples ඔය හිතන්නේ දැන් අපි කලින් හදාගත්ත tuple 1 එක ඒ tuple 1 එකේ තියෙන items තුනක් දැන් අපිට හදාගන්න ඕනේ අපිට ඇතුල් කරගන්න ඕනේ මෙන්න මේ කියන tuple එකේ තියෙන item දෙකත් අපි මේ tuple 1 කියන එක ඇතුළට ඒ කියන්නේ ඇත්තට මෙතන කරන්නේ මේ tuple 1 එකයි මේ tuple 1 එකයි මේ tuple එකයි දෙකම එකතු කරලා එක tuple එකක් හදනවා. ඒක තමයි මෙතන plus sign එකෙන් කරන්නේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් tuple 2 එක හැදුවොත් එහෙම tuple 2 එක ඇතුළේ තියෙන item දැන් පහක් මේකේ පළවෙනි තුන ඇවිල්ලා තියෙන tuple 1 එකෙන් මේ item දෙක අන්තිම item දෙක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ කියන tuple එක මෙතන tuple එකේ item දෙකක් තියෙන tuple එකේ item දෙක. ඔය විදිහට concatenate කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද මේකේ ස්ලයිසිං කරන්නේ දැන් අපි ගාව දිග tuple එකක් තියෙනවා item පහක් තියෙන tuple 2 කියලා තමයි අපි නම් කරගත්තේ. එතකොට මේ tuple එකේ අපි කොහොමද ස්ලයිස් කරලා අපිට ඕන item ටික ගන්න කියලා. ඒකෙදි අපි දන්නවා කලින් වගේම 0 වලින්ද තමයි Python වල indexing පටන් ගන්නෙ. අපි හිතමු අපිට ඕනේ 0 1 2 කියන locations වල තියෙන item 3 ඒ tuple එකේ තියෙන item 3 ගන්න ඕන කියලා. එතකොට කරන්නේ අපි මේ 0 colon එක මෙතන 3 දෙනවා. එතකොට මෙහා 0 1 2 කියන locations වල තියෙන item 3 එකතු කරලා ඒක tuple එකක් විදිහට print කරලා අපිට පේනවා. තමයි මෙතන වෙන්නේ. එතකොට අපි දන්නවා මේ කියන tuple එකේ tuple 2 කියන එකට පළවෙනි item 3 තමයි මේ 3. එතකොට එයා ඒ 3 අර අපිට පෙන්නනවා 0 location එක 1 location එක 2 location එක. ඔය විදිහට අපිට ඊට එහා පැත්තෙන් තියෙන item වලත් ගන්න පුළුවන්. 3 ඉඳලා 5 වෙනකම් අපි දන්නවා මේක item 5ක් තියෙනවා. ඊළඟට 3 සහ 4 ගත්තොත් එහෙම 3 4 ගත්තොත් එහෙම මේක තමයි ඒ item දෙක. එතකොට මේක තමයි 3 වෙනි location එක මේක තමයි 4 වෙනි location එක. ඒ item location දෙකේ එහෙම නැත්නම් indexes වල තියෙන item ටික මෙතන print කරලා පෙන්නනවා. ඊළඟ tuple එකක length එක අපිට බලා ගන්න ඕන නම් ඒ හරියම සරලයි. අපි කලින් කතා කරා මේ function එක length function එක ගැන. length එක length function එක ඇතුළට අපිට උන tuple එක දීලා අපි call කරොත් එහෙම ඒ කියන්නේ එතකොට එයා බලනවා මේ tuple එක ඇතුළේ items කීයක් තියෙනවද කියලා elements කීයක් තියෙනවද කියලා. ඒ elements තියෙන ගාන එයා මෙතන print කරලා පෙන්නනවා. අපි දන්නවා අපේ දැන් tuple 2 කියන එකේ 5ක් තියෙනවා. right. ඕකේ විදිහට අපි ඊළඟට කතා කරමු කොහොමද අපි tuple එකක් sort කරගන්නේ කියලා. ඒකෙදි sort කරගන්නවා කියන්නේ අපි හදාගත්තොත් මේ වගේ tuple එකක්. ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන 0 වල ඉඳලා 9 0 9 6 5 ඔය විදිහට තමයි මේ ටික තියෙන්නේ. එතකොට මේකෙදි මේක තියෙන්නේ අපි ගත්තොත් මේක අඩු වෙන පිළිවෙලට වැඩි වෙන පිළිවෙලට නෙමෙයි තියෙන්නේ මේක අපිට ආරෝහණ විදි පිළිවෙලට නෙමෙයි තියෙන්නේ අපි හිතමු අපිට මේක ආරෝහණ පිළිවෙලට හදා ගන්න ඕන කියලා අඩු එකේ ඉඳලා වැඩි එකට ඒකට අපි පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ sorted කියන function එක. ඒතර මේ sorted function එක ඇතුළට ratings කියන අපි හදාගත්ත tuple එක දුන්නොත් එහෙම මෙයා කරන්නේ මේක sort කරනවා අඩු එකේ ඉඳලා වැඩි වෙන පිළිවෙලට. ඒතර තමයි මේක තමයි මෙතන කරන්නේ. මෙතන අපිට ratings කියන එක අපි define කරේ නෑ ratings කියන variable එක මේක මට run කරන්න දෙන්න ඊළඟට දැන් ratings කියන එක අපි දන්නවා ratings කියන එකේ දැන් මෙතන store වෙලා තියෙන ඊළඟට sorted කරලා මෙයා මෙතන පෙන්නනවා දැන් sort වෙලා තියෙන දැන් පේනවා ඒක වගන්ට අඩුම එකේ ඉඳලා වැඩි එකට වෙනකම් මේක sort වෙලා තියෙනවා ඊළඟට අපි කතා කරමු nested tuples ගැන nested tuples data analyze කරනකොට වැදගත් වෙන දෙයක් nested tuple කියලා කියන්නේ tuple එකක් ඇතුලේ tuple එකක් තියෙනවා කියන අදහස තමයි මෙතන nested වලදී කරන්නේ. ඒ කියන්නේ අපි බලමු අපි nested tuple එකක් හදාගන්න අපි ඒක නම් කරගමු nested t කියලා. මේ nested එකේ පළවෙනි item එක 1 ඊළඟට 2 ඊළඟට තුන්වෙනි item එක තමයි මෙතන විශේෂ. මෙතනදී මේ තුන්වෙනි item එකට මම දාලා තියෙන tuple එකක්මයි. එතකොට හතරවෙනි එකට තියෙන්නේ ආයෙ tuple එකක්. ආයෙ පස්වෙනි එකට තියෙන්නේ ආයෙ tuple එකක්. නමුත් පස්වෙනි එක ඇතුලේ ඔයගොල්ලන්ට පේනවා ඊට පස්සේ ආයෙ ඒ පස්වෙනි tuple එකේ පස්වෙනි item එකේ නැත්නම් මේක tuple එකක් ඒ tuple එක ඇතුලේ තව tuple එකක් තියෙනවා දෙවෙනි item එක. ඔය විදිහට අපිට nested tuples ඕන තරම් හදාගන්න පුළුවන් nest කර නර්ම මේක රන් කරන්න දැන් ඒක load වෙලා තියෙන්නේ. දැන් අපි හිතමු මේකෙන් අපිට මේ කියන nested t කියන tuple එක ඇතුලේ තියෙන item ගන්න ඕන කියලා. එතකොට අපි ගත්තොත් 0 location එක දැන් වලට හිතා ගන්න පුළුවන් මොකද්ද වෙන්නේ යන්නේ කියලා. nested t වල අපි ගත්තොත් square bracket ඇතුලේ 0 දීලා ඒ කියන්නේ ඒකේ පළවෙනි item එක අපි
අපිට හම්බ වෙනවා. ඊළඟට ඒකෙදි 1 දුන්නොත් එහෙම ඊළඟට දෙවෙනි item එක අපිට හම්බ වෙනවා. ඊළඟට 2 දුන්නොත් එහෙම ඔයාලා දන්නවා තුන්වෙනි 2 කියන්නේ second location එකේ මෙතන මේ second location එකේ තියෙන tuple එකක්මයි. ඒතකොට එයා කරන්නේ tuple එක සම්පූර්ණයෙන්ම කරගෙන පෙන්නනවා. එතකොට මෙතන print කරොත් එහෙම මේ තුන්වෙනි line එකේ ඔයගලන්ට පේනවා මෙතන දෙවෙනි එක තමයි මට ඕන කියලා කියන්නේ. එතකොට දෙවෙනි location එකේ තියෙන මේ tuple එක. ඒක නිසා එයා මෙතන top rock කියලා print කරලා පෙන්නනවා. ඊළඟට nested එකේ තුන්වෙනි එක. තුන්වෙනි location එකෙත් අපි දන්නවා එතනක් තියෙන nested එතනක් තියෙන්නේ තව tuple එකක්. ඒක නිසා එයා ඒකත් print කරලා පෙන්නනවා 3 and 4 both. ඊළඟට nested එකට 4 දැම්මොත් එහෙම ඔයගලන්ට පේනවා. ඒතකොට මෙතන තියෙන්නේ තව ඇත්තටම tuple දෙකක් තියෙනවා. එකක් මේ big tuple එක මෙතන තියෙන disco සහ 1 2 කියන tuple එක ඇතුලේ තියෙන මේ කියන tuple එක. දැන් අපිට ওই විදිහට ස්ලයිස් කරලා අපිට ඕන item එකක් nested tuples වල ওই විදිහට ගන්න පුළුවන්. ළඟට අපිට පුළුවන් අපි හිතමු අපිට මේ කියන tuple එකක් ඇතුලේ, ඒ කියන්නේ අපි උදාහරණයක් ගත්තොත් අපිට ඕනේ මේ අපි nested tuple එකේ හදාගත්ත තුන්වෙනි element එක අපි දන්නවා ඒක tuple එකක් තියෙන්නේ. ඒක ඇතුළේ තියෙන pop කියන හෝ rock කියන මේ කියන එකක් අපිට ගන්න ඕන නම් ඒතර අපිට අර වගේම තවත් double indexes දාලා මේකේ අපිට ගන්න පුළුවන්. දැන් උදාහරණයකට ගත්තොත් එහෙම අපි දන්නවා nested කියන nested tuple එකේ දෙවෙනි location එකේ 0 1 2 දෙවෙනි location එකේ තියෙන්නේ මේ pop සහ rock කියන item දෙක. ඒතර මේකෙන් අපිට මේ pop කියන එක ගන්න ඕන නම් අපිට පුළුවන් ඊට එහා පැත්තේ මේ කියන එකේ square bracket එක දෙක දුන්නාම මුලින් ගන්නවා යා මේ කියන tuple එක ඊට පස්සේ ඊට එහා පැත්තෙන් ආයෙ දෙන්නොත් එහෙම තව square bracket එකක් එක 0. එතකොට එයා ඒ tuple එකේ පළවෙනි item එක අපිට print කරලා පෙන්වනවා. ඒක තමයි මෙතන මේ පළවෙනි line එකෙන් වෙන්නේ. ඒ වගේම ඒකේ දෙවෙනි item එක ඕන නම් අපිට ඒකේ එහා පැත්තෙන් අර වගේම nested එකේ දෙවෙනි item එක දෙන්න nested එකේ ඒකේ ඇතුලේ තියෙන එකේ පළවෙනි එක දෙන්න. ওই විදිහට අපිට ඒක ගන්න පුළුවන්. එතන මට මාරුට මෙතන මම ආයෙ හදන්න 2 සහ 1 දාලා දැන් ඔය විදිහට අනිත් ඒ වගේ ඇතුළෙත් තියෙන item ඔයගලන්ට ගන්න පුළුවන් සරල අදහසක් කරලා බලන්න පුළුවන්. ඊළඟට උදාහරණයක් අපි හිතමු අපිට මේකේ මේ nested tuple එකේ තියෙන මෙන්න මේ දෙවෙනි 0 1 2 දෙවෙනි location එකේ තියෙන item එකේ මෙන්න මේ item එකේ මේ rock කියන වචනේ r අකුර ගන්න ඕන. ඒතර ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් nested එකේ මුලින් දෙන්න ඕන අපි square bracket එක ඇතුලේ 2. ඒතර අපිට මේ location එකට යන්න පුළුවන් මොකද මේක 0 1 2. ඊළඟට ඒකේ පිටින් දෙන්නවා තව square bracket එකක් අපිට ඕනේ මෙන්න මේ location එකට යන්න. ඒකේ ඊට පස්සේ ඒ දෙකේ ඊළඟට square bracket එකත් එක්ක 1. ඊට පස්සේ අපිට ඕනේ ආයෙ මේක string එකක්. ඒ string එකේ 0 location එක. දැන් උදාහරණයකට මේක ටිකක් හිතලා බලන්න. මේක එච්චර සංකීර්ණ concept එකක් නෙමෙයි. ඒකේ දෙවෙනි location එක දෙන්න කියලා කිව්වොත් එහෙම nested tuple එකේ දෙවෙනි location එක දෙන්න කියලා කිව්වොත් එහෙම එයා එතකොට දෙන්නේ මෙන්න මේ අකුරු. මෙන්න මේ tuple එක. ඒතර ඒ tuple එකෙන් 1 location එක දෙන්න කියලා කිව්වොත් එයා දන්නවා මේක 0 මේක 1. එතකොට එයා rock කියන එක ගන්නවා. rock කියන එක ඇතුලේ තියෙන string එකක්. ඒකේ 0 location එක දෙන්න කිව්වොත් එහෙම එයා R දෙනවා මෙතන. එතකොට මෙතන ඒකයි මෙතන මෙයා R print කරලා පෙන්නන්නේ. ওই විදිහටම අපිට තව nested වලට ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයගලන්ට මේකත් දිහා බලලා තවත් අවබෝධයක් ගන්න පුළුවන් කොහොමද මේ කියන එකේ indexes වැඩ කරන්නේ කියලා. මේ diagram එකත් ඔයගලන්ට helpful වෙයි. අපි මේකෙදී මෙතනදී මේක නවත්තනවා මේ වීඩියෝ එක. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඊළඟට හම්බෙමු.